ලෝක තාක්ෂණයේ දැවැන්ත පෙරළියක්. චීනය සිය අති නවීන 6th generation J-36 ප්‍රහාරක ජෙට් යානය අහසට මුදා හරී. මේක තමයි ලෝකයේ ප්‍රථම වතාවට 6th gen J-36 යානය ඔවුන්ගේ බලවත්ම 5th gen J-20 jet යානය සමග එකවරම පියාසර කරන්නේ. චීනයේ ගුවන් බලය අලුත් යුගයකට. J-36 යානයේ ඇති ස්ටෙල්ත් තාක්ෂණය සහ කෘත්‍රිම බුද්ධිය AI නිසා එය පස්වන පරම්පරාවේ යානාවලට වඩා ඉතාම දියුණුයි. මේ යානා දෙක එකට ක්‍රියා කිරීමෙන් ඇමරිකාවේ ගුවන් ආධිපත්‍යයට විශාල අභියෝගයක් එල්ල කරනවා. විශේෂඥයන් කියන්නේ මෙය චීනයේ ගුවන් බලයේ නව මාන්නයක්. මේ පුවත්වල ක්ෂණික අප්ඩේට් එක ඔබට YouTube එකට කලින්ම දැනගන්න ඕනද? එහෙනම් මේක කරන්න. Global Report SL Telegram channel එකට දැන්මම එකතු වෙන්න. අපේ YouTube channel එකේ ප්‍රොෆයිල් එකට ගිහින් About කොටසේ ඇති Telegram link එක බලන්න. ලෝකයේ වෙනස් වන හැටි ක්ෂණිකව දැනගන්න.